Yo, what to do boys and girls? ඉතින් ඔන්න ටාගට් එක ඉවරයි. ඉතින් ඔන්න 1K target එක ගැහුවා ගැම්මටම. ඉතින් what to do boys and girls? ඉතින් මොකද කරන්නේ? හරිද? ඉතින් ඔයාලෝ වෙනදා විදිහට ඔයාලෝ ගේම් රැග් YouTube channel එක මචං channel එක subscribe කරලා නැත්නම් subscribe කරපන්. ඉතින් ඔන්න 1000 ගැහුවා. හරිද? ඉතින් දැන් නම් ගිව් අවේ එකක් නොදී බෑ. හරිද? ඉතින් ගිව් අවේ එකක් ගැන දැනගන්න කලින් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp group එකට ජොයින් වෙන්න. ඊට පස්සේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපේ රැග්ගර් ප්‍රෝ කියලා YouTube channel එක මදි. හරිද? සබ්ස්ක්‍රයිබ් කරලා හෙල්ප් එකක් දීපන්. හරිද? ඉතින් අලුත් වීඩියෝ එකකින් ආවා. ඉතින් ගිව් අවේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ජෙම් නැති එක කට්ටියට ඉතින් ඔයගොල්ලන්ට ජෙම් නැත්තම් ඔයගොල්ලන්ට ජෙම් දාගන්න පුළුවන් මගෙන්. වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට ඉන්ට්‍රෝ එකෙන් පස්සේ අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් ගිව් අවේ එක මෙන්න මේ විදිහට තමයි වෙන්නේ. ඉතින් වැඩිම ඔයගොල්ලෝ ඉතින් කමෙන්ට් එකක් දාන්න. හරිද? කමෙන්ට් එකේ වැඩිම ලයික් ගන්න කමෙන්ට් එකට දෙනවා වීක්ලියක්, එක වීක්ලියක්. ඉතින් එක වීක්ලියක් දෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරලා තියෙන්න ඕන රැග්ගා වයිට් YouTube channel එකයි. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා තවත් channel එකක් රැග්ගා ප්‍රෝ කියලා YouTube channel එකක්. ඒ channel එක subscribe කරලා තියන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් කමෙන්ට් එක දාන්න කලින් subscribe කරලා තියෙන්න ඕනේ. කමෙන්ට් එක දාපු ගමන් මම බලනවා ඔයාගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා කවුන්ට් එක. අපිට බලත හැකි ඔයගොල්ලෝගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා කවුන්ට් එක. ඉතින් හොඳට කමෙන්ට් එකෙන් වින් කරන්න කියලා මං ගොඩක් ආදරයෙන් කියනවා. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න අපි සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න. ඉතින් උපරිම සපෝට් එක ඕන ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ WhatsApp group එකේ චැනල් එකේ ලින්ක් එකක් තියෙනවා. අද වීඩියෝස් වලින් අපේ අද වීඩියෝස් වලට ගිහිල්ලා බලන්න පුළුවන්. අපේ වෙබ්සයිට් එකක් තියෙනවා Shadow Bot Ghost Bot. ඉතින් ඒවෙන් බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට වාසියක් වෙනවා අපේ YouTube channel එක. ඉතින් YouTube channel එකේ 1K target එක පට්ට ඉතින් කවදාවත් ඇචීව් කරන්න බැරි වුණ ටාගට් එක තමයි 1000 කියන මෙන්න මේ ඇචීව්මන්ට් එක. ඉතින් ගොඩක් සතුටුයි සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 ගැහුව එක. ඉතින් ගොඩක් ඉතින් හොඳයි. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න සෙට් වෙන්න. හරිද? එහෙනම් ඉතින් ඕක තමයි අද වීඩියෝ එක. හරිද? අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න කමෙන්ට් එකට වැඩිම ලයික් කියන කමෙන්ට් එකට අපි දෙනවා වීක්ලියක්. එහෙනම් ඉතින් මං යනවා, අපි යනවා බයි බයි සෙට් එකටම.